ඔයා අදත් ඩයලොග් රීලෝඩ් එකක් දාන කඩේට ගිහින් නිකම්ම අංකය දීලා රුපියල් 198ක් හෝ 298ක් වගේ රීලෝඩ් එකක් දාලා ආවද? එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මොකද ඔයා දාන ඒ රුපියල් 198ට හෝ 298ට වඩා ලොකු වාසියක් ලබා ගන්න සුපිරි රහසක් මේ රීලෝඩ් සිස්ටම් එක ඇතුලේ තියෙනවා. අන්න ඒ රහස තමයි ඩයලොග් ජාලය විශේෂයෙන්ම ඔයා වෙනුවෙන්ම ලබා දෙන My Offers. ඇත්තටම මොකද්ද මේ My Offers කියන්නේ? සරලවම කිව්වොත් ඩයලොග් පද්ධතිය මගින් ඔයාගේ පාවිච්චිය විශ්ලේෂණය කරලා ඔයාටම විතරක් ගැලපෙන විශේෂ මිල අඩු කිරීම් සහ බෝනස් දීමනා රැසක් නිර්මාණය කරනවා. අපි බලමු ඇයි මේ දේ අපිට මෙච්චර වටින්නේ කියලා. හැබැයි මේ පියවර ටික පෙන්වන්න කලින් ඔයා තාමත් අපේ නිරාන් ස්මාර්ට් සොලියුෂන්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එකත් ඔල් දාලා තියාගන්න. එතකොට මේ වගේ ඔයාගේ එදිනෙදා ජීවිතයට වැදගත් වෙන තාක්ෂණික රහස් සහ අලුත් තොරතුරු අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකේ ඉතිරි කොටසට. දැන් අපි බලමු මේ My Offers ඇතුලේ තියෙන විශේෂ දීමනා මොනවද කියලා. ඔයා කඩේකට ගියාම මුදලාලි මහත්තයා ඔයාගේ අංකය එයාගේ රීලෝඩ් ඇප් එකට ඇතුළත් කරනවා. අංකය ගහලා ඉවර වුණාම පද්ධතිය මගින් ස්වයංක්‍රීයවම මේ අංකයට ගැලපෙන්නේ මොන වගේ දීමනාවක්ද කියලා තෝරාගන්න පෙන්නනවා. බලන්න මේ අංකයට තියෙන්නේ බෝනස් ඔෆර්ස්. මෙතනදී ඔයා සාමාන්‍යයෙන් දාන පැකේජ් එකටම අමතර වාසි ලැබෙනවා. හිතන්නකෝ ඔයා රුපියල් 159ක් දාන්න ගිය වෙලාවක ඒ මිලටම අමතර ඩේටා සහ මිනිත්තු ලැබෙන ස්පෙෂල් ඉන්ටර්නෙට් කාඩ් එකක් වගේ වාසියක් ඔයාට ලැබෙන්න පුළුවන්. නැත්තම් මෙතන තියෙනවා වගේ රුපියල් 530කට මාසයක්ම අන්ලිමිටඩ් කෝල්ස් ලැබෙන කෝල් බ්ලාස්ටර් පැකේජ් එක. ඔයා සාමාන්‍ය කෝල් බ්ලාස්ටර් එකක් දැම්මොත් රුපියල් 667ක් වෙනවා. හැබැයි මේ My Offers හරහා රීලෝඩ් කළොත් ඔයාට ඒක රුපියල් 137ක් අඩුවෙන් ලබා ගන්න පුළුවන්. හරි. දැන් අපි වෙන අංකයක් ටයිප් කරලා බලමු. මේ බලන්න මේ අංකයට පද්ධතිය ස්වයංක්‍රීයවම තෝරාගෙන තියෙන්නේ ෆ්ලෑෂ් ඔෆර්ස්. මේවා ඉතාම අඩු මුදලකට ඉතාම සීමිත කාලයකට ලැබෙන සුපිරි දීමනා. බලන්න මෙතන තියෙනවා රුපියල් 103කට දින 7ක් වළංගු 4.1 GB anytime data එකක්. ඒ වගේම රුපියල් 114කට දින 14ක් වළංගු 4.4 GB anytime data එකක්. ඔයා YouTube වැඩිපුර බලන කෙනෙක් නම් ඔයාට මේ වගේ data bonus එකක් ලැබෙන එක කොච්චර වටිනවද? හැබැයි මෙන්න මේක හොඳට මතක තියාගන්න. මේ පෙන්නන ඔෆර් සාමාන්‍ය රීලෝඩ් එකක් දාගන්න විදිහට දාගන්න බෑ. මේ දීමනා මේ ගණන් වලටම ලැබෙන්නේ My Offers හරහාම විතරයි. මොකද මෙතන පෙන්නන ඔෆර්ස් ඔයාගේ අංකය වෙනුවෙන්ම විශේෂයෙන්ම හදපු ඒවා විතරක් නිසායි. ඩයලොග් වෙළඳ මහත්මරුන්ටත් මේකෙන් සුපිරිම සුපිරි එක්ස්ට්‍රා කමිෂන් එකක් ලබා ගන්න පුළුවන්. බලන්න මෙතන තියෙන රුපියල් 348ක බෝනස් ඔෆර් එක පාරිභෝගිකයාට ලබා දුන්නොත් වෙළඳ මහත්මයාට රුපියල් 30ට අමතර කමිස් මුදලක් ලැබෙනවා. සාමාන්‍ය රීලෝඩ් එකකදී මෙච්චර ලොකු කමිස් මුදලක් ඔයාලට කවදාවත් ලැබෙන්නේ නෑ. තව බලන්න මෙතන රුපියල් 668ක පැකේජ් එක. මේක My Offers හරහා රීලෝඩ් කළොත් වෙළඳ මහත්මයාට රුපියල් 40ක අමතර කමිස් මුදලක් ලැබෙනවා. මේ විදිහට My Offers හරහා රීලෝඩ් කරනකොට වෙළඳ මහත්මයාට තමන්ගේ දවසේ ලාභය දෙගුණ දෙගුණ කරගන්න හොඳම අවස්ථාවක් ලැබෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේ රීලෝඩ් එක හරියටම දාගන්නේ කියලා. මුලින්ම වෙළඳ මහත්මයා රීටේල් හබ් එකේ රීලෝඩ්ස් තෝරනවා. ඊට පස්සේ ඔයාගේ අංකය ඇතුළත් කරනවා. රීලෝඩ් මුදල ටයිප් කරන්න කලින් සිස්ටම් එක විසින්ම පෙන්නන ෆ්ලෑෂ් ඔෆර්ස් හෝ බෝනස් ඔෆර්ස් ලිස්ට් එකෙන් ඔයාට ඕන හොඳම දීමනාව තෝරන්න. අවසානයේ ඒ දීමනාව උඩ ක්ලික් කරලා රීලෝඩ් එක සම්පූර්ණ කළාම වැඩේ ඉවරයි. ඉතින් මින් පස්සේ නිකම්ම රීලෝඩ් කරලා සල්ලි නාස්ති කරගන්න එපා. කඩේ මුදලාලි මහත්තයාට කියලා මගේ My Offers ටික පොඩ්ඩක් චෙක් කරන්න කියලා මතක් කරන්න. අද වීඩියෝ එකෙන් ඔයා මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. ඔයාගේ ඩයලොග් අංකයට අද läගිලා තියෙන හොඳම My Offer එක මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වටිනා තොරතුරු දිගටම බලන්න නිරාන් ස්මාර්ට් සොලියුෂන්ස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්, හැමෝටම ජය වේවා.